ගහකොළ තෙමාගෙන පොළොව සරුසාර කරගෙන ආශිර්වාදයක් වගේ අපේ රටට ලැබෙන වැස්ස දැනට සති කිහිපයකට කලින් නොහිතපු විදියට අපේම මිනිසුන්ගේ හිස් මතට කඩාගෙන වැටුණේ ආශිර්වාදයම ඛේදවාචකයක් කරගෙන පුංචිම අනුකම්පාවක්වත් නැතුව කඩාගෙන වැටුණු ඒ වැස්ස අපේම මිනිසුන්ගේ ගෙවල් දොරවල්, දේපළ, ව්‍යාපාර විතරක් නෙවෙයි සිය ගණනක් ජීවිතත් එක මොහොතකින් ගිලගත්තා. ඒ අයගේ බලාපොරොත්තු හීන ඒ ජල කඳත් එක්කම හැංගිලා ගියා. ඒ පස් එක්කම යට වෙලා ගියා. හැබැයි අපේ මිනිස්සුන්ගේ හිත්වල තියෙන හයිය, මනුස්සකම ඒ වතුරට ගිලගන්න බැරි වුණා. අපි අලුත් බලාපොරොත්තු එක්ක, අලුත් හීන එක්ක අඩියෙන් අඩිය ආපහු නැගිට්ටා. අපේම මිනිස්සු එක්ක මනුස්සකමින් අත්වැල් බැඳගත්තා. ජාතියක් විදිහට ආයෙත් ගොඩ නැගෙන්න රොද බැඳුනා. ඉතින් හැම විටම ඔබ ළඟින්ම ඉන්න HNB Assurance අපි ආයෙත් නැගිටින්න වෙරදරන අපේම මිනිස්සුන්ට මේ වෙලාවේ හයියක් වෙන්න හිතුවා. රක්ෂණ සමාගමක් විදිහට ලංකාවේ පළමු වතාවට දිට්වා සුළි කුණාටුවෙන් ආපදාවට පත් වුණු HNB Assurance රක්ෂණ ඔප්පු හිමියන්ට රුපියල් මිලියනයක නව රක්ෂණාවරණයක් නොමිලේම ලබා දෙන්න තීරණය කළා. ඒකේ ප්‍රතිඵලයක් විදිහට තමයි අද HNB Assurance රැකවරණයේ තිළිණයක් නව රක්ෂණ ඔප්පුව හඳුන්වා දෙන්නේ. දිට්වා සුළි කුණාටුවෙන් ආපදාවට පත් වුණු HNB Assurance රක්ෂණ ඔප්පු හිමි ඔබ ඉහත ඇති Google form එක පුරවා අදාළ HNB Assurance ශාඛාවට හෝ ඔබේ බැංක් ඇෂුරන්ස් නියෝජිතයාට භාර දෙන්න. HNB Assurance රැකවරණයේ තිළිණයක්, යළි නැගිටින්නට අපේම මිනිසුන් ළඟින්ම.